සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් යාළුවනේ දෙසැම්බර් මාසේ 26 වෙනිදාට අදාළව රේසින් නිවුස් පහක් ලබා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලා දන්නවා අපි වෙනදා වගේ මෙතනදී ලොස්ට් කවර් කරන් ඉස්සරහට එන්නේ টොප් 2 ඒ වගේම টොප් 3 කියන ඔප්ෂන් තෝරාගෙන. ඉතින් මේ ඔප්ෂන් තෝරන එක ඒ වගේම 1x account එකක් නැති කෙනෙක් account එකක් හදාගන්න විදිය ගැනත් දැනගන්න පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඉතින් අපි ඒකට කරපු වීඩියෝ එකේ ලින්ක් එක දාලා තියෙනවා. අපි බලමු මොනවද මේ අරන් තියෙන රේසින් ටිප්ස් පහ කියලා. පළවෙනි එක විදිහට අරන් තියෙන්නේ කැම්ප්ටන් පාක් කෝස් එකේ පළවෙනි රේස් එකේ නම්බර 7. හරියටම හවස 6:15ට මෙතනින් පටන් ගන්නෙ. නොවිස් හැන්ඩිකැප් ටෙස්ට් ග්‍රේඩ් 3 එකක් පර්ලොන් 20,110ක් තියෙනවා. තරඟකරුවන් 8 දෙනෙක් ඉන්නවා. টොප් 3 බලාපොරොත්තු වෙන්නේ. টොප් 3 වෙලා අපිට 3.75කට ගන්න පුළුවන් කියලා හිතනවා. මෙලා දෙන ට්‍රික් එක බලද්දි. දෙවෙනි එක අපි අරන් දෙන්නේ ෆොන්ටල් පාක් එකෙන් ෆොන්ටල් පාක් කෝස් එකේ හතරවෙනි රේස් එකේ නම්බර 2 තෝරගෙන තියෙන දෙවෙනි එක විදිහට හරියටම රෑ 7:12ට මෙතනින් පටන් ගන්නෙ. හැන්ඩිකැප් ටෙස්ට් ග්‍රේඩ් 5 එකක් පර්ලොන් 17 R165ක් තියෙනවා. තරඟකරුවන් 8 දෙනෙක් ඉන්නවා. টොප් 3 බලාපොරොත්තු වෙන්නේ. টොප් 3 වල අපිට 3.75කට එහෙම නැත්නම් 4.0කට ගන්න පුළුවන් කියලා හිතනවා. මම ට්‍රික් එක බලද්දි. තුන්වෙනි රේසින් ටිප් එක අපි අරන් දෙන්නේ එන්ට්‍රි එකෙන් එන්ට්‍රි කෝස් එකේ පස්වෙනි රේස් එකේ නම්බර 5 තෝරගෙන තියෙන්නේ. තුන්වෙනි එක විදිහට හරියටම රෑ 7:45ට මෙතනින් පටන් ගන්න හැන්ඩිකැප් ටෙස්ට් ග්‍රේඩ් 3 එකක් පර්ලොන් 24 R 210ක් තියෙනවා. තරඟකරුවන් 7 දෙනෙක් ඉන්නවා. টොප් 2 බලාපොරොත්තු වෙන්නේ. টොප් 2 වල අපිට 3.75කට එහෙම නැත්නම් 3.5කට වගේ ගන්න පුළුවන් කියලා හිතනවා. මම එතන ට්‍රික් බලද්දි. හතරවෙනි එක අපි අරන් දෙන්නේ කැම්ප්ටන් පාක් එකෙන් කැම්ප්ටන් පාක් කෝස් එකේ හතරවෙනි රේස් එකේ නම්බර 5 තෝරගෙන තියෙන්නේ හතරවෙනි එක විදිහට හරියටම රෑ 8ට මේ තරඟ පටන් ගන්නෙ. ග්‍රේඩ් 1 එක පර්ලොන් 24ක් තියෙනවා. තරඟකරුවන් 6 දෙනෙක් ඉන්නවා. වින් ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ වින් ඔප්ෂන් එක අපිට 4.3කට එහෙම නැත්නම් 4.5කට ගන්න පුළුවන් කියලා හිතෙනවා. මම එතන ට්‍රික් එක බලද්දි පස්වෙනි එකත් අපි කැම්ප්ටන් පාක් එකෙන්ම අරන් දෙන්නේ. කැම්ප්ටන් පාක් කෝස් එකේ හයවෙනි රේස් එකේ නම්බර 1 තෝරගෙන තියෙන්නේ පස්වෙනි එක විදිහට හරියටම රෑ 9:10ට මෙතනින් පටන් ගන්නෙ. හැන්ඩිකැප් හර්ඩල් ග්‍රේඩ් 3 එකක් පර්ලොන් 21ක් තියෙනවා. තරඟකරුවන් 10 දෙනෙක් ඉන්නවා. টොප් 2 බලාපොරොත්තු වෙන්නේ. টොප් 2 වල අපිට 4.0කට ගන්න පුළුවන් කියලා හිතෙනවා. මම අද ට්‍රික් එක බලද්දි. ඉතින් ඔය විදිහට තමයි රේසින් ටිප්ස් පහ තෝරගෙන තියෙන්නේ. 1x account එකක් නැති කෙනෙක්ට පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න අපි රෙජිස්ට්‍රේෂන් ලින්ක් එක දාලා දෙනවා. ඔයාලට පුළුවන් ලින්ක් එකෙන් ගිහින් SL House කියලා අපේ ප්‍රොමෝ කෝඩ් එක දාලා ඇකවුන්ට් එක හදාගෙන කරන පළවෙනි ඩිපොසිට් එකේදීම 35,000ක් වෙනකන් CSC bonus amount එකකුත් ගන්න. එහෙනම් ක්‍රම ජය වේවා වීඩියෝ එකකින් හම්බ වෙමු.